අප්පමාදෝ මච්චුනෝ පදං. අප්පමත්තාන මීයන්ති. යේ පමත්තා යථාමතා. අප්‍රමාදව සීල සමාධි ප්‍රඥා වඩන තැනැත්තා නිවන කරා ගමන් කරන අතර කම් සැපට ලොල්ව ප්‍රමාද වන තැනැත්තා මේ සසර යළි යළි ඉපදෙමින් දුක් විඳෙයි. අප්‍රමාදව ධර්මයේ හැසිරෙන්නා අමරණීය වන අතර පමා වූවන් ජීවත් වුවද මළගියවුන් වැනිය. අප තිලෝකුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර ජේතවනාරාමයේ වැඩවසන සමයෙහි එරට රාජ්‍ය පාලකයන් බොහෝ පිරිසක් අබිමුව ධර්මිෂ්ඨ පාලනය පිළිබඳ දේශනා කළ මෙම ගණ්ඩ ජාතක කතාව රූගන්වා ඩිජිටල් තාක්ෂණය අනුව ආලෝකමත් කර නාට්‍යානුසාරයෙන් ඉදිරිපත් කරන ලොව ඕනෑම තැනක සිට නැරඹිය හැකි ලෙස නිමැවූ මේ ඩිජිටල් තොරණ.